මහදාබර මිත්‍ර මිතුරිය ඔබ සැමට ප්‍රීතිමත් සවස් දවසක් ප්‍රාර්ථනා කරනවා. අපි ස්තුතිවන්ත වෙමු. උන්වහන්සේ අපිට මේ දී තිබෙනා වූ කාලය ගැන විශේෂයෙන් ශුද්ධ ලේවිල්ලේ ගැඹුරු සත්‍යතාවයන් අධ්‍යයනය කරන්නට උන්වහන්සේ අපිට දී තිබෙනා මේ ශුද්ධ අවස්ථාව ගැන මේ ඉඩ ප්‍රස්තාව ගැන අපි උන්වහන්සේට ස්තුතිවන්ත වෙන්නට අවශ්‍යයි. උන්වහන්සේ පුදුමාකාර තනන් වහන්සේ. මොකද පසුගිය කාල පරිච්ඡේදය පුරාම අපි එළිදරව් පොත ඉගෙන ගන්න ලැබුවා. අපි ඉගෙන ගත්තා. ඒ පිළිබඳව සවිස්තරාත්මකව ශුද්ධ ලියවිල්ලටම අපි ඉඩ හැරියා. ඒ ශුද්ධ වූ එළිදරව් කිරීම තේරුම් කරන්නට. ඒ නිසා ඒක අපේ ජීවිතවල ලොකු ආශිර්වාදයක්. පෞද්ගලිකව ඒක මගේ ජීවිතේට පුදුමාකාර ආශිර්වාදයක්. ඒ වගේම මම විශ්වාස කරනවා ඒ නරඹුවා වූ ඇසුවා වූ සියලු දෙනාගේ ජීවිතවලට ඒ ශුද්ධ වූ එළිදරව් කිරීම උන්වහන්සේ අපට දී තිබෙනා වූ අවසාන කාලයේ ජීවත් වෙන්නා වූ සෙනග හැටියට උන්වහන්සේ අපට දී තිබෙනා වූ ඒ ශුද්ධ වූ එළිදරව් කිරීම අපේ ජීවිතයට අපේ ඇදහිල්ලට ඒ වගේම මුලා නොවන පිණිස අපි දන්නවා මේ කාලය ඇතුළත බොහෝ අය එළිදරව් පොත එක එක ආකාරයට එක ආකාරවලට විස්තර කරනවා. නමුත් ශුද්ධ ලියවිල්ල තුළින්ම උන්වහන්සේ මේ ශුද්ධ වූ එළිදරව් කිරීම අපිට පැහැදිලිව සරලව තේරෙන භාෂාවෙන් ශුද්ධ ලියවිල්ලේ කාරණා හරි ලස්සනට අපිට පැහැදිලි කර දුන්නා. ඒ ගැන අපි උන්වහන්සේට ස්තුතිවන්ත වෙමු. මම මේ විශේෂයෙන් ඉදිරි කාලය තුලත් මම බලාපොරොත්තු වෙනවා සාතන් විසින් දිගින් දිගටම ලෝකයේ පටන් ගන්නේ සිටම මැවීමේ සිටම පහර දෙන්නා වූ සාතන් විසින් ලෝකයේ මැවීමේ සිටම පහර දෙන්නා වූ කාරණය පිළිබඳව ඒ තමයි සැබෑ නමස්කාරය පිළිබඳව. සැබෑ නමස්කාරය පිළිබඳව. මොකද මේක ඊටාම වැදගත් අපේ ගැලවීමට. අපි කාටද නමස්කාර කරන්නේ කියන කාරණේ ඊටාම වැදගත්. මේ කාරණේ ගැන මම කිසිම බයක් නැතුව උන්වහන්සේගේ බලය මඟ පෙන්වීම ඇතුව ඕනෑම කෙනෙක් සමග ඕනෑම තැනක මේ උන්වහන්සේගේ ශුද්ධ වූ සැබෑ නමස්කාරය පිළිබඳව ශුද්ධ ලියවිල්ලේ තිබෙනා වූ සඳහන් වෙනා වූ මේ ශුද්ධ වූ සත්‍යතාවය උන්වහන්සේගේ බලය මඟ පෙන්වීම ඇතුව කතා කරන්නට සූදානම්. මොකද උන්වහන්සේ පැහැදිලි සත්‍යතාවය මේ සැබෑ නමස්කාරය පිළිබඳව දී තිබෙනවා. සාතන් පුන ලෝකයේ පටන් ගන්නේ සිටම පහර දෙනවා. මේ ශුද්ධ මේ කාරණයට විශේෂයෙන් නමස්කාරය පිළිබඳව කාරණයට. ඒ නිසා ඉදිරියේදී මේ මහත් වූ යුද්ධය, මහත් වූ අරගලය, මහත් වූ පහර දීම ඉතා බලවත් වෙන්නට යනවා. ඒ නිසා මම ඉදිරි සති කීපය පුරාම විශේෂයෙන් වහන්සේ අපට නමස්කාරය පිණිස දී තිබෙනා වූ මේ ශුද්ධ වූ දවස ගැන ශුද්ධ ලියවිල්ලෙන් කතා කරන්න බලාපොරොත්තු වෙනවා. මේ තුල බොහෝ දේ අඩංගු වෙලා තිබෙනවා. මේ සබත තුල මේ ශුද්ධ වූ නමස්කාරයේ දවස තුල උන්වහන්සේ අඩංගු කර තිබෙන එකතු කරලා තිබෙනා වූ මේ සියලු කාරණා අපේ ශුද්ධ ලියවිල්ල තුලින්ම ඉදිරි සති කීපය තුලම කතා කරන්නට යනවා. ඒ විතරක් නෙමෙයි. ඔබ දන්නවා සෑම ඉරිදා උදෑසනකම අපි විශේෂිත වූ ඔන්ලයින් බයිබල් පන්තියක් පවත්වනවා. මේ පන්තිය තුල ඉදිරි සති 4 ඇතුළත විශේෂිත වූ කාරණයක් මාතෘකාවක් ඔස්සේ අපි කතා කරන්න බලාපොරොත්තු වෙනවා. ඔබගේ ශුද්ධ ලියවිල්ල එකයි අපි විශේෂයෙන් ශුද්ධ ලියවිල්ල නිධානයක් හොයන්න උන්වහන්සේ බොහෝ දේවල් අපිට එල්දරව් කරනවා. ඒ සියලු කාරණා ඔබ ඉදිරියේ තබන්නට මම බලාපොරොත්තු වෙනවා. විශේෂයෙන් එලියා පිළිබඳව. පරණ ගිවිසුමේ එලියා පිළිබඳව ඊළඟට උන්වහන්සේගේ පළමු පැමිණීමට පෙර උන්වහන්සේ එලියා ගැන කතා කරනවා. ඊළඟට උන්වහන්සේ විශේෂයෙන් අපි කියනවා මිඩල් ඒජස් කියලා. නැත්තම් සභාව ක්‍රිස්තුස් වහන්සේ පිහිටුවා වූ සභාව ඒ ක්‍රිස්තු වර්ෂ 100 සිට ඒ සභා 7 ගැන ශුද්ධ ලියවිල්ලේ කතා කරනවා. ඒ කාලය ඇතුළත පැමිණියා වූ එලියාගේ ආත්මය පැමිණියා වූ උන්වහන්සේගේ ශුද්ධ වූ සභාව ගැන ඒ විතරක් නෙමෙයි. උන්වහන්සේගේ දෙවන පැමිණීමට ආසන්න වෙත්ම උන්වහන්සේ දෙන්න යනවා මේ අනාගත වක්තෘවරු ඒ ආත්මය එලියාගේ ආත්මය පිළිබඳව අපි සුවිශේෂිත වූ සත්‍යතාවයන් ඉගෙන ගන්නට යනවා ඉදිරි කාලය ඇතුළත. ඒ නිසා මේක ඉතාමත් කුතුහලය දනවන කාරණා අපි ඉදිරියේ ඉගෙන ගන්නට යනවා. මම හරි ආසයි මේ වගේ දේවල්
ශුද්ධ ලේවිල්ලෙන් ගැඹුරින් අධ්‍යයනය කරලා ඒවා මම තවත් ශුද්ධ ලේවිල්ලෙන් පොහොසත් වෙලා ඒ විතරක් නෙමේ ඒ සියලු කාරණා ඔබ ඉදිරියේ තබන්නට. ඒ නිසා උන්වහන්සේ මේ සියල්ල අපි ඉදිරියේ තබා තිබෙනවා. ඒ නිසා උනන්දුවෙන් ආශාවෙන් කුතුහලයෙන් යුක්තව මේවා අපි ඉගෙන ගනිමින් ඒ විතරක් නෙමේ අන්‍යයන් වටා අන්‍යයන් සමගත් මේ කාරණා අපි බෙදා ගන්නට බලන්න. ශුද්ධ සබත තුළ අද දවසේදී ඔබ ඉගෙන ගන්නට යනවා පාඩම ඉතාම වැදගත්. ඔබ බොහෝ දේවල් අද දවසේදී ඉගෙන ගන්නට යනවා. ඒ විතරක් නෙමෙයි ඉදිරි සති කීපය පුරාම ඔබ බොහෝ දේවල් ඉගෙන ගන්නට යනවා. සොයන්නට ඕන. සොයනකොට තමයි අපිට මේ කාරණා සම්බ වෙන්නේ. ඒ නිසා අපි දැනගෙන ඉන්න සත්‍යතාවය තුළ අපි උන්වහන්සේ අපිට එල්දරව් කර දෙන්න සත්‍යතාවය තුළ තව බොහෝ එල්දරව් කිරීම උන්වහන්සේ ඉදිරියේදී කරන්නට යනවා. ඒ නිසා අපි ඒ ගැන යාඥාවෙන් යුක්තව අපි කටයුතු කරන්නට අවශ්‍යයි. අපි ශුද්ධ ලේවිලි ඉගෙන ගන්නට පෙර සුපුරුදු පරිදි අපි උන්වහන්සේට අපේ ජීවිත බාර කරනවා. අපි උන්වහන්සේට බාර වෙමු. මම උන්වහන්සේගේ ඉදිරියේ 16ක් පමණයි සියල්ල එල්දරව් කරන්නේ උන්වහන්සේ. උන්වහන්සේ මට දෙන දේ ඔබ ඉදිරියේ තබන්නේ. ඒ නිසා අපි උන්වහන්සේට අපේ ජීවිත බාර කරමු. අහසත් පොළොවත් මා පාලනය කරන්නා වූ සබත් දවසේ ස්වාමීන් වහන්සේ ආදර මංකාර දෙවියන්ණිය වහන්සේගේ ශුද්ධ නාමයට ගෞරවයත් මහිමත් ප්‍රශංසාවතත් වේවා. ශිදෝපියන්නේ වහන්සේ අපට ඉදිරි සති කීපය පුරාම වහන්සේ අපට নমස්කාරයේ පිණිස වහන්සේ අපට දී තිබෙනා වූ මේ ශුද්ධ දවසේ වහන්සේ අතුලත් කර තිබෙන ඒ ශුද්ධ සත්‍යතාවය ශුද්ධ ආලෝකේ අපි ශුද්ධ ලේවිල තුලින් ඉගෙන ගන්නට යන අතර අපට මඟ පෙන්වන්න. අපිට කීකරුකමේ සිතක් දෙන්න. ඔබ වහන්සේ බලාපොරොත්තු වෙන මේ ශුද්ධ නමස්කාරය ඔබ වහන්සේට පූජා කරන්නට අපට ආශිර්වාද කරන්න. කීකරු දරුවන් මෙන් ඔබ වහන්සේ අපට දී තිබෙනා වූ ශුද්ධ ආදර්ශය අපි ඉගෙන ගන්නට යන අද දවසේ. ඒ නිසා ශුද්ධාත්ම බලෙන් කතා කරන්නව මාත් අසන්නව සිල් දනාගේ ජීවිත බාර කරන අතර කියන්නේ ශුද්ධාත්ම බලෙන් අප පූර්ණවත් කරලා ඔබ වහන්සේ අපට එල්දරව් කරන්නව මේ ශුද්ධ සත්‍යතාවය ඉගෙනගෙන ඒකට කීකරු වන්නට අපි තුල කීකරුකමේ සිතක් ඇති කරන්නට කියලා එළවෙන් කතා කරන්නව මාත් අසන්නව සිල් දනාගේ නරඹන්නව සිල් දනාගේ ජීවිත ඔබ වහන්සේගේ බලවත් උහසට බාර කරන්න කැප කරන්නේ යේසුස් වහන්සේගේ අතිශය උතුම් වූ ප්‍රේමණීය වූ නාම සාමය. ආමෙන්. දාපර සහෝදර සහෝදරිය අද දවසේදී අපි ඉගෙන ගන්න යන්නේ මේ සබත තුල තිබෙනා වූ නැත්නම් උන්වහන්සේ මේ සබත තුල සංගවා තිබෙනා වූ ශුද්ධ වූ ආලෝකයේ සාශුද්ධ වූ සත්‍යතාවේ පළවෙනි කොටස මම කිව්වා ඉදිරි සති කීපය පුරාම මේ ශුද්ධ වූ දවසේ උන්වහන්සේ අතුලත් කර තිබෙන ආශිර්වාද සහ උන්වහන්සේ අතුලත් කර තිබෙනා වූ මේ සංගවී තිබෙන සත්‍යතාවයන් අපි සොයන්නට යනවා. විශේෂයෙන් මනුෂ්‍යයන්ගේ මනසේ දැවෙන ප්‍රශ්න දෙකක් තිබෙනවා. පළවෙනි ප්‍රශ්නය තමයි ඇයි උන්වහන්සේ අලුත් විශේෂයෙන් උන්වහන්සේගේ මැවීමේදී ආදම් සහ ඒවට ඍජුව මේ සබත පිළිබඳව ආඥාව දුන්නේ නැත්නේ කියන කාරණේ මනුෂ්‍යයන්ගේ මනසේ නැත්නම් ක්‍රිස්තියානි අයගේ තුල පවා මේ වැඩ කරන්නව ප්‍රශ්නය. අතර මෙතන තියෙනවා අපිට උන්වහන්සේ ශුද්ධ ලේවිල පැහැදිලිව සබත ඒ නිවාඩුව දීලා ඊට පස්සේ උන්වහන්සේ නියම කළා මනුෂ්‍යයට අපි මේ පිළිබඳව ශුද්ධ ලේවිල තුලින් ගැඹුරින් අද දවසේදී අධ්‍යයනය කරන්න යනවා. දෙවෙනි කාරණය තමයි සෑම දවසක් අවසානයේදීම ඔබ දන්නවා ඒ දවසේ වැඩ කටයුත්ත උන්වහන්සේ හමාර කරලා මැවීමේ ක්‍රියාවලිය උන්වහන්සේ හමාර කරලා ඒ දවසේ උන්වහන්සේ කියනවා සවස විය උදේ විය. ඒ පළවෙනි දවසේ ඊළඟට දෙවෙනි දවසට ඇවිල්ලා කියනවා සවස විය උදේ විය. ඒ දෙවෙනි දවසේ වැඩ හමාර කරලා අපි දන්නවා ශුද්ධ ලේවිල්ලට අනුව දවස ආරම්භ වෙන්නේ සවස සිට සවස දක්වා. ඒක තමයි ශුද්ධ ලේවිල්ලේ නියම ක්‍රමය දවසේ ආරම්භය. අපි දන්නවා රෑ 12 ඉඳන් ඊළඟ දවසේ රෑ 12 වෙනකන් නෙවෙයි ශුද්ධ ලේවිල්ලට අනුව දවසේ ආරම්භය සහ අවසානය. ශුද්ධ ලේවිල්ල කියන්නේ සවස විය උදේ විය. එතකොට ඊළඟ දවස ආරම්භ කරන්නේ ඊට බැස ගියාට පස්සේ. දැන් අපි විශේෂයෙන් සබත පවා අපේ ආරම්භය සිදු වෙන්නේ සිකුරාදා හවස. මොකද ඊට බැස ගියාට පස්සේ සබත ආරම්භ වෙනවා. එතකොට මේ තමයි බයිබලයේ ක්‍රමය. මේක තමයි දවසේ ආරම්භය සහ අවසානය. එතකොට හැබැයි මේ සෑම සතියේ දවසකම කතා කරන උන්වහන්සේ සවස විය උදේ විය එය පළවෙනි දවසේ දෙවෙනි දවසේ තුන්වෙනි දවසේ යන ආදී වශයෙන් උන්වහන්සේ කතා කරනවා. සවස විය ඒ දවස කතා කරනවා උදේ විය ඊළඟ දවසට. අපි දන්නවා ඒ දවසේ උන්වහන්සේ ඒ දවස්
ඒ සතිය උන්වහන්සේ අපි දන්නවා නිර්මාණය කළා. එතකොට මේ ආකාරයෙන් තමයි ඒ සවස වෙනකොට මොකද වෙන්නේ? පරණ දවස ඉවරයි. නැත්තම් ඒ දවස අවසానයි අලුත් දවස ආරම්භ වෙනවා. ඒ කාරණයයි අපි ශුද්ධ ලියවිල තුලින් පැහැදිලිව තේරුම් ගන්න. එතකොට හැබැයි මේ දවස් 6 කාල පරිච්ඡේදය තුල උන්වහන්සේ කතා කරලා සබත් දවසට එනකොට එතන අපිට සවස විය උදේ විය ඒ 7 වෙනි දවස කියලා අපිට සොයා ගන්නට හැකියාවක් නැහැ. දැන් අපි ටිකක් හොයලා බලන්නට ඇයි මේ කාරණය මේ විදිහට සඳහන් වෙලා නැත්තේ කියන කාරණේ අපි අද දවසේදී සොයා බලන්නට යනවා. හොඳයි අපි විශේෂයෙන් අපි දැන් යනවා උත්පත්ති පොතට. මොකද මෙතනනේ ආරම්භය. සබතේ ආරම්භයේ තියෙන්නේ උත්පත්ති පොතේ. එතකොට මේ උත්පත්ති පොතේ ඔබ පළවෙනි පරිච්ඡේදයේ කියවොත් මේ පරිච්ඡේදයේ පුරාම අපි හරි අවධානයෙන් යුක්තව අපි හරි සැලකිලිමත්ව මේ උත්පත්ති පළවෙනි පරිච්ඡේදයේ කියවන්නට ඕනේ. මොකද ඒකට හේතුව මේ කවුරු ගැනද උත්පත්ති පළවෙනි පරිච්ඡේදයේ පුරාම කතා කරන්නේ? කොට පේනවා පටන් ගැනීමේදී දෙවියන් වහන්සේ අහසත් පොළොවත් නැවුසේක. දෙවියන් වහන්සේ ආලෝකයේ වේවායි කීසේක. දෙවියන් වහන්සේ යහපත් බව දුටුසේක. දෙවියන් වහන්සේ ආශිර්වාද කළසේක. එතකොට කවුරු ගැනද මේ උත්පත්ති පළවෙනි පරිච්ඡේදයේ පුරාම කතා කරන්නේ? 30 වතාවකට වැඩි ප්‍රමාණයක් ඔබ හරියට කියවුවොත් මේ උත්පත්ති පොත පුරාම දෙවියන් වහන්සේ ගැන කතා කරනවා. දෙවියන් වහන්සේගේ මැවීම, උන්වහන්සේ මැවුම්කාරය බව කතා කරනවා. උන්වහන්සේගේ මේ මැවීමේ ක්‍රියාවලිය ගැන කතා කරනවා. දෙවියන් වහන්සේ ඒ සියලු මැවීම ක්‍රියාවලිය කරලා උන්වහන්සේ යහපත් බව දෙතුවායි කියලා අපිට හම්බෙනවා. උන්වහන්සේ ආශිර්වාද කරපු කාරණා හම්බෙනවා. මේ පළවෙනි පරිච්ඡේදයේ පුරාම දෙවියන් වහන්සේ ගැන අපිට හම්බෙන්නේ. එහෙනම් මේ දවස් 6 පුරාම අපි කිව්වොත් දවස් 7 පුරාම අපිට හම්බෙන දෙවියන් වහන්සේ ගැන. මිනිසයා ගැන විශේෂයෙන් එල්දරව පළවෙනි පරිච්ඡේදයේ පුරාම අපිට හම්බෙන්නේ දෙවියන් වහන්සේ ගැන පමණයි. මිනිසයා ගැන අපිට හම්බෙන්නේ අපි මිනිසයාව හම්බෙන්නේ 6 වෙනි දවසේදී. 6 වෙනි දවසට එනකොට උන්වහන්සේගේ ස්වරූපේ උන්වහන්සේගේ සමානත්වය ලෙස මිනිසයාව මැවීම අපිට හම්බෙන හැබැයි දෙවියන් වහන්සේ තමයි ඒ කාරණය උන්වහන්සේ ඉෂ්ට කළේ. ඒ නිසා උත්පත්ති පොතේ පළවෙනි පරිච්ඡේදයේ 31 අපි කියවොත් අපිට හම්බෙනවා මේ මැවීමේ මාතෘකාව නැත්තම් මැවීමේ ක්‍රියාවලිය පුරාම අපිට හම්බෙන්නේ මධ්‍යස්ථය මාතෘකාව අපේ මැවුම්කාරයන් අපේ දෙවියන් වහන්සේ. 6 දවසකින් ලෝකයේ මැවීමේ ඒ සන්දර්භය නැත්තම් උන්වහන්සේ තමයි මේ මැවීමේ කේන්ද්‍රස්ථානය හැටියට අපිට හම්බෙන්නේ. එතකොට මේ දවස් 6 පුරාම කවුරු ගැනද කතා කරන්නේ? දෙවියන් වහන්සේ ගැන කතා කරන්නේ. උන්වහන්සේගේ වැඩ කිරීම ගැන කතා කරන්නේ. උන්වහන්සේගේ මැවීමේ ක්‍රියාවලිය ගැන කතා කරන්නේ. මේක හරි පුදුමයි. අපි ඒකයි අපි කියන්නේ සුද්ධ ලියවිලා අපි ගැඹුරින් අධ්‍යයනය කරනකොට තමයි මේ කාරණා අපිට තේරුම් යන්නේ. හොඳයි අපි ඊළඟ ඉදිරියට යමු. මොකද උන්වහන්සේගේ මේ මැවීමේ ක්‍රියාවලිය පිළිබඳව අපි සුද්ධ ලියවිල තුළින් පැහැදිලි අවබෝධයක් ලබා ගන්නට ඕනේ. දැන් බලන්න උත්පත්ති පළවෙනි පරිච්ඡේදයේ 31 වෙනි පදයේ කියනවා දෙවියන් වහන්සේ තමන් සෑදූ සියල්ලම දුටුසේක. ඊට පස්සේ කියනවා බලව එය ඊටා යහපත්ව තිබුණේය. සවස විය උදේ විය එය සවෙනි දවසක් කියන නැත්නම් 6 වෙනි දවස හැටියට අපිට හම්බ වෙනවා. 6 වෙනි දවසේදී උන්වහන්සේ අපි දන්නවා ආදාම් සායව තමන්ගේ ස්වරූපයෙන් තමන්ගේ සමානත්වය ලෙස උන්වහන්සේ නිර්මාණය කරපු අවස්ථාව. මේ සියලු කාරණාවලදී දවස් 6 පුරාම අපි 6 වෙනි දවසට නේ ඇවිල්ලා තියෙන්නේ. එතකොට මේ දවස් 6 පුරාම මාතෘකාව කවුද? දෙවියන් වහන්සේ. උන්වහන්සේ තමයි මැව්වේ. උන්වහන්සේ තමයි යහපත් බව දුටුවේ. උන්වහන්සේ තමයි ආලෝකය වේවාය කියලා උන්වහන්සේගේ වචනෙන් ලෝකවල සාධන ලද්දේ කියලා කියනවා. එතකොට උන්වහන්සේ මේ දවස් 6 පුරාම මැවීමේ ක්‍රියාවලියට සම්බන්ධ වුණ උන්වහන්සේ වැඩ කරා. උන්වහන්සේ මැව්වා ලෝකය. එතකොට මේ කාරණේ අපි තේරුම්. එතකොට මේ දවස් 6 පුරාම කේන්ද්‍රස්ථානය කවුද? අපේ මැවුම්කාරයන් වහන්සේ. මේක අපි මතක තියාගන්නට ඕනේ. ඊළඟට අපිට කියනවා
උත්පත්ති දෙවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ සිට තුන්වෙනි පදයේ දක්වා මේක ඉතා වැදගත්. දැන් උන්වහන්සේ උත්පත්ති පළවෙනි පරිච්ඡේදය හමාර කරලා මැවීමේ කේන්ද්‍රස්ථානය හැටියට උන්වහන්සේ අපිට පැහැදිලි උත්පත්ති පළවෙනි පරිච්ඡේදයේ පේනවා. දැන් අපි යන උත්පත්ති පොතේ දෙවෙනි පරිච්ඡේදයේ පළවෙනි පදයේ සිට තුන්වෙනි පදයේ දක්වා බලන්න මොකක්ද එතන කියන්නේ කියලා. මෙසේ අහසත් පොළවත් එහි මුළු සේනාවත් මවා නිමවන ලද්දේය. මවා නිමවන ලද්දේය. මැවීමේ ක්‍රියාවලිය උන්වහන්සේ අවසන් කරා. 6 වෙනි දවසෙන් පස්සේ උන්වහන්සේ කිසි දෙයක් මැව්වේ නැහැ. අද දක්වා අපිට හම් වෙනවා හේබ්‍රේය පොතට අපි ඇවිල්ලා හේබ්‍රේය පොතේ බයිබල් පාඩේ කියවන්න යනවා. උන්වහන්සේ 6 වෙනි දවසේ මැවීමේ ක්‍රියාවලිය අවසන් කළාට පස්සේ උන්වහන්සේ ඉන්පසු කිසි දෙයක් මවනු ලැබුවේ නැහැ. ඊට පස්සේ අපිට හම් වෙනවා මෙසේ අහසත් පොළවත් එහි මුළු සේනාවත් මවා නිමවන ලද්දේය. උන්වහන්සේ මැවීමේ ක්‍රියාවලිය 6 වෙනි දවසේ අවසන් කළා. ඊට පස්සේ කියනවා දෙවෙනි පදේ දෙවියන් වහන්සේ තමන් විසින් කළ සුවකීය කර්මාන්තය 7 වෙනි දවසේ නිම කළසේක. උන්වහන්සේ 7 වෙනි දවසේ හැබැයි මැවීමේ ක්‍රියාවලිය 6 වෙනි දවසේ උන්වහන්සේ අවසන් කළා. 7 වෙනි දවසට එනකොට සියල්ල ඉවරයි. සියල්ල නිමා කරා උන්වහන්සේ. උන්වහන්සේ තමන් විසින් කරන ලද සියලු වැඩවලින් 7 වෙනි දවසේ නිවාඩු ගත් එක. දෙවෙනි වටටත් උන්වහන්සේ කතා කරලා කියනවා 7 වෙනි දවසේ. 7 වෙනි දවසේ නිම කළා. ඊට පස්සේ කියන උන්වහන්සේ සියලු වැඩවලින් 7 වෙනි දවසේ නිවාඩු ගත්සේක. උන්වහන්සේ නිවාඩු ගත්තා. ඒ උන්වහන්සේට මහන්සි නිසාද? අපි ඒ කාරණය සුද්ධ ලේවිලේ පැහැදිලි කර ගන්නට උන්වහන්සේට මහන්සියයි. දවස් 6ක් තිස්සේ උන්වහන්සේ මැවීමේ ක්‍රියාවලියට සම්බන්ධ වෙලා උන්වහන්සේට මහන්සි නිසාද උන්වහන්සේ 7 වෙනි දවසේ නිවාඩු ගත්තේ කියන කාරණය අපි සුද්ධ ලේවිලින්ම සොයලා දැනගනිමු. ඊට පස්සේ කියනවා දෙවියන් වහන්සේ තමන් මැව්වා වූ සෑදුවා වූ සූකීය වැඩවලින් 7 වෙනි දවසේ නිවාඩුගත් හේයින් මේක හරි වැදගත් කාරණයක්. උන්වහන්සේ අපිට සුද්ධ ලියවිල්ලේ හම්බෙනවා දැන් මේ බයිබල් පාඨයේ එල්දර උත්පත්ති පොතේ දෙවෙනි පරිච්ඡේදයේ 1 සිට 3 දක්වා 7 වෙනි දවස හැටියට 3 පාරක් කතා කරනවා. උන්වහන්සේ විතරක් නෙමෙයි 7 වෙනි දවසේ කරපු දේ පැහැදිලිව උත්පත්ති පොතේ දෙවෙනි පරිච්ඡේදයේ 1 සිට 3 දක්වා කියනවා. උන්වහන්සේගේ මැවීම අවසන් කළා උන්වහන්සේ. හරි 6 වෙනි දවසෙන් මේ මැවීම අවසන් කරලා 7 වෙනි දවසට එනකොට උන්වහන්සේ මේ මැවීමේ ක්‍රියාවලිය අවසන් කරතුවා. ඊළඟට කියනවා උන්වහන්සේ 7 වෙනි දවසේ නිවාඩු ගත්තාය කියලා කාරණේ. අපි මේවත් හේබ්‍රේව වචන අපි සොයලා බලන්න යනවා මේ නිවාඩුව මේ උත්පත්ති පොතේ කතා කරන්නා වූ නිවාඩුගත් සේක කියන ඒ හේබ්‍රේව වචනය ඉතාමත් වැදගත් අපි තේරුම් ගැනීම. ඊළඟට කියනවා උන්වහන්සේ තමන් මැව්වා වූ සෑදුවා වූ සුවකීය වැඩවලින් 7 වෙනි දවසේ නිවාඩුගත් හේයින් ඔබ දන්නවද උන්වහන්සේ පළමුව නිවාඩු ගත්තා. උන්වහන්සේ ඒ දවසේ ආශිර්වාදය උන්වහන්සේ අනිත් අයත් එක්ක බෙදාගත්ත බව සුද්ධ ලියවිලිය තිබෙනවා. අපි ඒක හොයන්නට යනවා දවසේදී. නිවාඩුගත් හේයින් නිවාඩුගත් නිසා මොකද කරේ? ඒ දවසට ආශිර්වාද කොට එය ශුද්ධයයි නියම කළසේක. උන්වහන්සේ පළමුව උන්වහන්සේ මිනිසයාට ආදර්ශය දුන්නා. නිවාඩු අරගෙන වැඩ සේරම නිම කළා 6 වෙනි දවසේ වෙනකොට 7 වෙනි දවසේ වෙනකොට කිසි දෙයක් උන්වහන්සේ 6 වෙනි දවසෙන් මවා හමාර කරපු බව සුද්ධ ලියවිල්ලේ පැහැදිලිව කතා කරනවා. මවා නිමෝන ලද්දේ කියලා 6 වෙනි දවසේ ඊළඟට උන්වහන්සේ 7 වෙනි දවසට ඇවිල්ලා ඒ සියල්ල නිම කළ ආකාරය අපිට සුද්ධ ලියවිල්ලේ හම්බෙනවා. ඒ විතරක් නෙමෙයි උන්වහන්සේ ඒ දවසේ නිවාඩු ගත්තා. නිවාඩුගත් හේයින් නිවාඩු අරගෙන 7 වෙනි දවසේ නිවාඩු අරගෙන උන්වහන්සේ මොනවද කරන්නේ? ඒ දවසට ආශිර්වාද කරලා එය ශුද්ධයයි නියම කළා. උන්වහන්සේ පළමු ආදර්ශය දීලා උන්වහන්සේ දවසට ආශිර්වාද කරලා ඒ ශුද්ධයයි නියම කර බව සුද්ධ ලියවිල්ලේ පැහැදිලිව අපිට හම්බෙනවා. දැන් මෙතන කාරණා තුනක් අපිට හම්බෙනවා. පළවෙනි කාරණේ තමයි දෙවියන් වහන්සේ තමන් විසින් කළ සුවකී කර්මාන්තය 7 වෙනි දවස වෙනකොට උන්වහන්සේ හමාර කළා. අපි දන්නවා 7 වෙනි දවසේ උන්වහන්සේ කිසි දෙයක් නැවුවේ නැහැ. දවස් 6කින් ලෝකයේ මවල
හත්වෙනි දවස වෙනකොට සියල්ල හමාර කරපුවා මැවීමේ ක්‍රියාවලිය හමාර කරපු බව ශුද්ධ ලියවිලි ලියා තිනවා. ඊළඟට උන්වහන්සේ හත්වෙනි දවසේ නිවාඩුගත් බව අපිට ශුද්ධ ලියවිලි හම්බෙනවා. ඒ විතරක් නෙමෙයි. ඒ නිවාඩුගත් නිසා හත්වෙනි දවසේ නිවාඩුගත් නිසා ඒක උන්වහන්සේ පළමුව නිවාඩුව ගත්තා. ඒ නිවාඩුව අරගෙන තමයි උන්වහන්සේ මොනවද කරේ? ඒ දවසට ආශිර්වාද කොට ඒ ශුද්ධයයි නියම කළේ. අපේ සහෝදර සහෝදරිය මේ කාරණා මේ විදිහට ලියලා තියෙනකොට ආදම් සායව ගැන කිසි සඳහනක් නැහැ මෙතන. අපි ශුද්ධ ලියවිල්ලෙන් සෝලා දැනගනිමු මේ කාරණේ. තාම වැදගත්. මේ කාරණේ තේරුම් ගැනීම. එතකොට ඔබ දන්නවා මේ නිවාඩු ගැනීම පිළිබඳව මේ බයිබල් පාඩය අපිට තුල දෙපාරක් අපිට හම්බ වෙනවා. ඔබ බැලුවොත් මෙතන නිවාඩුගත්සේක නිවාඩුගත් හේයින් හේබ්‍රෙව් වචනේ අපිට හම්බ වෙන ශබාත් කියන නම තමයි ඒ වචනේ තමයි අපිට හේබ්‍රෙව් භාෂාවෙන් හම්බෙන්නේ. ශබාත් කියන නම ඒ වචනේ තේරුම ඇවිල්ලා සියල්ල උන්වහන්සේ නැවැත්තුවා. පැවීම නැවැත්තු බව අපිට උත්පත්ති පොතේම සඳහන් කරනවා. පැහැදිලිව කියන කොමන්ද? මෙසේ අහසත් පොළවත් එහි මුළු සේනාවත් මවා නිමවන ලද්දේ. උන්වහන්සේ මැවීමේ ක්‍රියාවලිය උන්වහන්සේ අවසන් කළා. එතකොට මේ ශබාත් කියන වචනේ හේබ්‍රෙව් වචනේ තේරුම සියල්ල උන්වහන්සේ නැවැත්තුවා. 6 දවසේදී 6 වෙනි දවසේදී උන්වහන්සේ මිනිස්යාව නිර්මාණය කරලා ඊළඟට 6 වෙනි දවසේදී උන්වහන්සේ සතුන් නැත්නම් ඊතුරු මැවීමේ ක්‍රියාවලිය අවසන් කරලා මැවීමේ ක්‍රියාවලිය උන්වහන්සේ අපි කියනවා සීස් කරා නැත්නම් අවසන් කරා උන්වහන්සේ. එතකොට උන්වහන්සේ ඒ 6 වෙනි දවස අවසන් කරලා අපි එනවා සවසවිය උදේවිය එය 6 වෙනි දවසේ කියලා. එතකොට උන්වහන්සේ 7 වෙනි දවසට එනකොට මොකද කරන්නේ? කාරණා තුනක් හම්බ වෙනවා. ඒ 7 වෙනි දවසේ උන්වහන්සේ කළා වූ කාරණා තුනක් හම්බ වෙනවා. මැවීම නැවැත්තුවා. මේක ඔබ හරියට තේරුම් ගන්නට ඕනේ. එතකොට තමයි මේ සබත තුල තිබෙනා මේ සුද්ධ වූ සත්‍යතාවය ඔබට මට හොඳාකාරව වැටහෙන්නේ. උන්වහන්සේගේ ක්‍රියාවලිය, උන්වහන්සේ කළා වූ වැඩය, උන්වහන්සේ නැවැත් වූ බව සුද්ධ ලියවිල්ලේ සඳහන් කරනවා. ඊළඟට උන්වහන්සේ ඒ කළා වූ වැඩය උන්වහන්සේ නවත්තලා දෙවෙනි කාරණේ අපිට හම්බ වෙනවා මොකද්ද? 7 වෙනි දවසේ උන්වහන්සේ නිවාඩු ගත්තා කියලා. ඒක මතක තියාගන්න. උන්වහන්සේ ඒ දවසේදී උන්වහන්සේ නිවාඩු ගත්තායි කියලා. තුන්වෙනි කාරණේ අපිට හම්බ වෙනවා ඒ නිවාඩු ගත්ත නිසා ඒ දවසට ආශිර්වාද කොට ඒ ශුද්ධයයි නියම කළායි කියලා. ඒතකොට කාරණා තුනක්. උන්වහන්සේගේ වැඩවලින් උන්වහන්සේ නිවාඩු ගත්තා. උන්වහන්සේ කළා වූ මැවීමේ කාර්යයෙන් උන්වහන්සේ නැවැත්තුවා. මැවීමේ කාර්යය නැවැත්තුවා. පළවෙනි කාරණේ තමයි මැවීමේ උන්වහන්සේගේ වැඩය නැවැත්තුවා. ඊළඟට අපිට හම්බ වෙනවා උන්වහන්සේ ඒ දවසේ නිවාඩු ගත්තා. ඊළඟට අපිට හම්බ වෙනවා ඒ දවසට ආශිර්වාද කොට උන්වහන්සේ ඒ නිවාඩු ගත්ත නිසා ඒ නිවාඩු අරගෙන උන්වහන්සේ ඒ දවසට ආශිර්වාද කොට ඒ ශුද්ධයයි නියම කළා. දැන් අපේ සහෝදර සහෝදරිය දැන් ඔබගේ මනසට එන්නට පුළුවන් උන්වහන්සේ මේ දවසේ මොනවද කළේ කියන කාරණේ ආලෝකය දීලා තිබෙනවා අපිට සුද්ධ ලියවිල්ලේ. යෝබ්ගේ පොතේ 38 වෙනි පරිච්ඡේදයේ 3 සිට 7 දක්වා ඔබ කියවොත් ඔබට ලැබෙනවා. ඉතින් පුරුෂයෙකු වෙන්න ඔබ ඉගටිය බැඳගෙන මා නුඹෙන් අසන විට මට කියන්න. මා පොළොව පිහිටූ කල ඔබ කොහෙද සිටියේද? නුඹ දන්නේ නම් කියන්න. ඒකේ මෙමි නියම කළේ කවුද? නුඹ දන්නේද? පොළොව පිහිටුවපු කල. මනුෂ්‍ය වාසය පිණිස මවුණු ලැබූ කල. යෝබ්ගෙන් අහනවා ඔබ කොහෙද? නොත් ඊ පිට ලනු ඇද්දේ කවුද? ඒකේ අත්වාරම් දැමියේ මොකක් පිටද? දයාවර සහෝදර සහෝදරිය මේ මැවීමේදී ඔබ කොහෙද හිටියේ කියන කාරණේ යෝබ්ගෙන් ප්‍රශ්න කරනවා උන්වහන්සේ. පහන් තාරකා එක්ව ගීතිකා කරමින් දෙවියන් වහන්සේගේ සීල පුත්‍රයන් ප්‍රීති ഘോഷා පවත්වද්දී ඒකේ කොනේ ගල තැබුවේ කවුද? දයාවර සහෝදර සහෝදරිය උන්වහන්සේ අපිට හම්බ වෙනවා මේ මැවීම ගැන. උන්වහන්සේ විතරක් නෙමෙයි මුළු
ස්වර්ගීය සේනාවම උන්වහන්සේ සමග මේ මැවීමේ ක්‍රියාවලිය පිළිබඳව ප්‍රීති ഘോഷාව පැවැත්වූ බව ශුද්ධ ලියවිලි අපිට හම්බෙනවා. මුළු ස්වර්ගීය සේනාවම උන්වහන්සේ සමග ප්‍රීති වුණා මේ මැවීමේ ක්‍රියාවලිය දෙස බලලා. මොනතරම් ආශිර්වාදයක්ද. උන්වහන්සේට මොනතරම් සතුටක් ප්‍රීතියක් දැනෙන්න ඇද්ද. උන්වහන්සේ මැවීමේ ක්‍රියාවලිය අවසන් කරලා උන්වහන්සේ මේ මවපු ලෝකයේ දෙස බලන බැලුවා අවස්ථාවේදී. බෑබර සහෝදර සහෝදරිය අපි තේරුම් ගන්නට ඕනේ මේ උන්වහන්සේ දුන්නා වූ උන්වහන්සේ මේ අපිට උගන්වන්නට උත්සාහ කරන දේ. සබත තුළ උන්වහන්සේ අපිට උගන්වන්නට උත්සාහ කරන දේ අපි තේරුම් ගන්නට ඕනේ. අපි එක දෙයක් තේරුම් ගන්නට උන්වහන්සේට වෙහෙස නිසා උන්වහන්සේ නිවාඩු ගත්තා නොවේ. අපිට හම්බෙනවා යෙසායාගේ පොතේ පැහැදිලිව කතා කරනවා. මොකද යෙසායාගේ පොතේ කතා කරලා කියනවා යෙසායා 40 වෙනි පරිච්ඡේදයේ කතා කරනවා පොළවේ සීමාවල මෞංකාර ස්වාමින් වහන්සේ වන සදාකාල තරණ දෙවියන් වහන්සේ ක්ලාන්ත නොවන බවත් වෙහෙස නොවන බවත් නුඹ දන්නේ නැද්ද? නුඹ අසලා නැද්ද? උන්වහන්සේගේ ඥානය දැනගන්න බැරි. ඒ නිසා උන්වහන්සේට මහන්සි නිසා වෙහෙස නිසා උන්වහන්සේ නිවාඩු ගත්තා නෙවෙයි. උන්වහන්සේට අවශ්‍ය වුණා කුමක්ද? උන්වහන්සේ දවස් 6කින් මොනතරම් විශ්විත ලෝකයක්ද උන්වහන්සේගේ වචනයෙන් මැව්වේ. උන්වහන්සේගේ දෑත්වලින් නිර්මාණය කරපු මිනිසය උන්වහන්සේ කළා වූ වැඩ කර්මාන්තයේ දිහා බලලා උන්වහන්සේ සමග උන්වහන්සේ ස්වර්ගීය සේනාවම ඒ පළවෙනි 7 වෙනි දවසේදී උන්වහන්සේ මොනතරම් ප්‍රීතියක් සන්තෝෂයක් විඳින්නට ඇද්ද උන්වහන්සේ දිහා බලලා. උන්වහන්සේට මහන්සි නිසා නෙවෙයි. දාබර සහෝදර සහෝදරි උන්වහන්සේ 7 වෙනි දවසේ ඒ ගත්තා වූ නිවාඩුව මැවීමේ මහිමශ්‍රීය සිහි කිරීම සඳහා ස්වර්ගික සේනාව සමග ප්‍රීති වීම සඳහා බව අපිට දැන් පැහැදිලි වෙන කාරණයක්. උන්වහන්සේ ඒ දිහා මේක තව බයිබල් පාඨ වලින් අපිට හරි ලස්සනට පැහැදිලි වෙනවා. බලන්න නික්මයා පොතේ 31 වෙනි පරිච්ඡේදයේ 17 වෙනි පදේ කුමක්ද කියන්නේ කියන කාරණේ ඊශ්‍රායල් සෙනගට මේ සබත ගැන කතා කරලා කියනවා ඒ සදාකාලයටම මහා සහ ඊශ්‍රායල් පුත්‍රයන් අතරේ ලකුණක් කිය. අද අපි කවුද? අපි ආත්මික ඊශ්‍රායල් සෙනග. මේ කාරණා අපි ඉදිරියේදී සබත පිළිබඳව කතා කිරීමේදී අපි ඉගෙන ගන්නට යනවා. මා සදා දෙවියන් වහන්සේගේ සෙනග එදා ඊශ්‍රායල් සෙනග. එදා ඊශ්‍රායල් සෙනග දෙවියන් වහන්සේගේ සෙනග. සදාකාලයටම මා සහ ඊශ්‍රායල් පුත්‍රයන් අතරේ ලකුණක්. ඊට පස්සේ ඇයි එහෙම දුන්නේ කියන කාරණේ මක්නිසාද ඇයි දෙවියන් වහන්සේගේ සෙනග සහ දෙවියන් වහන්සේ අතර ඇති මේ ශුද්ධ වූ සබත ලකුණක් හැටියට දුන්නේ. ඒක අපි තේරුම් ගන්නට ඕනේ. මොකද උන්වහන්සේ ඒ උතුම් වූ ආදර්ශය දුන්නා. උන්වහන්සේ දවස් 6ක් වැඩ කළා. උන්වහන්සේ දවස් 6කින් ලෝකය මැව්වා. ඊළඟට උන්වහන්සේ 7 වෙනි දවසේ වැඩේ නිම කළා. මැවීමේ කාර්යය හමාර කර ඊළඟට උන්වහන්සේ මේ කාරණා තුන අමතක කරන්න එපා. මොකද ඊටාම වැදගත් මේ කාරණා තුන. උන්වහන්සේ නිවාඩු ගත්තා. තමන්ගේ වැඩවලින් උන්වහන්සේ තමන්ගේ කලාව වූ මැවීමේ ක්‍රියාවලින් උන්වහන්සේ නිවාඩු ගත්තා. ඊළඟට ඒ දවසට ආශිර්වාද කළා. ඒ ශුද්ධයයි නියම කළා. එතකොට කාටද මේ නියම කළේ කියන කාරණේ අපිට අලුත් ගිවිසුමේ හම්බෙනවා. යේසුස් වහන්සේ මතේ පොතේ කතා කරලා කියනවා සබත කවුරු දෙසාද? මිනිස්යාව දෙසා නියම කරන ලද්දේ කියන කාරණේ. මේක තාමත් වැදගත් අපේ ජීවිතේට අපි තේරුම් ගැනීම. මේකයි එදා මිනිස්යා වෙනුවෙන් දුන්නේ. එදා ඊශ්‍රායල් සෙනගට මතක් කරලා දුන්නා. ඊශ්‍රායල් සෙනගට මේ කාරණය මතක් කරලා දුන්නා. ඔබත් මාත් අතර තිබෙන ලකුණ මේ. අපි මුද්‍රාව ගැන ඉදිරියේදී ඉගෙන ගන්නට යනවා. දෙවියන් වහන්සේගේ මුද්‍රාව. කොයි ආකාරයෙන්ද උන්වහන්සේ මේ නමස්කාරයේ දවස තුල තැන්පත් කරලා තිබෙන්නේ කියන කාරණේ, අතුලත් කරලා තිබෙන්නේ කියන කාරණේ අපි තාම පැහැදිලිව ශුද්ධ ලේවිල තුලින් ඉගෙන ගන්නට යනවා. ඊට පස්සේ කියනවා මක්නිසාද ඇයි නුඹලත් මාත් අතර මේක සදාකාලෙටම ලකුණක් වෙන්නේ? ඒකට හේතුවක් තිබෙනවා. මම මැවුම්කාරයා. මම ඔබේ මැවුම්කාරයා. මිනිස්යාව මැවුවේ උන්වහන්සේ. මේ මැවිල නිර්මාණය කළේ උන්වහන්සේ. ඒ නිසා මේ මැවීමේ කොටසක් තමයි ඔබත් මමත්. ඒ නිසා උන්වහන්සේ අපේ ඔබත් මමත් අතර තියෙන ඒ ලකුණ ඒ සංකේතය ඒ මුද්‍රාව
බැඳීම. ඒක අපි තේරුම් ගන්න උන්වහන්සේ කියනවා මේ මගේ නුඹ මම නුඹ මගේ මේ මැවිල්ල මගේ මමයි නිර්මාණය කළේ මමයි මෞංකාරය. ඒක අපි තේරුම් ගන්නට ඕනේ. අපි ඉදිරියේදී මේවා ඉගෙන ගන්නට යනවා. ඊටාම ගැඹුරු සුද්ධ ලියවිලි බයිබල් පාඩ තුලින් සුද්ධ ලියවිලි තුලින් අපි මේ කාරණා ඉගෙන ගන්නට යනවා. ඒක සංකේතයක් මුද්‍රාවක් හැටියට දීලා උන්වහන්සේ කියන ඇයි මම මෙහෙම දුන්නේ උඹට සංකේතයක් හැටියට නැත්නම් ලකුණක් හැටියට නුඹ සහ මාත්‍රේ තිබෙන ලකුණ හැටියට මේ චුද්ධෝ දවස දුන්නේ ඇයි? මග්නිසාද ස්වාමීන් වහන්සේ අහසත් පොළොවත් සදවසකින් සාදා සත්වෙනි දින නැවති. මේක තමයි මං කිව්වේ. මං කිව්වේ ආ කාරණා තුන අපි සුද්ධ බයිබලේ පාඩ තුලින් මේ කාරණා හොයන්න යනවා. සත්වෙනි දින නැවති නිවාඩු ගත්තේකයි. මොනවද උන්වහන්සේ නැවතුවේ? මැවීමේ ක්‍රියාවලිය උන්වහන්සේ නැවතුවා. මම මේක ලොකු කරලා තියෙන්නේ ඒ නිසායි. ඊළඟට උන්වහන්සේ ඒ දවසේදී නිවාඩු ගත්තා. දවසට ආශිර්වාද කොට ඒ ශුද්ධයයි නියම කළා. දාපර සහෝදර සහෝදරී ගොඩාක් අය කියන්නේ සබත යුදෙව්වන්ගේ යේසුස් වහන්සේ කියලා නෑ සබත කවුරු යුදෙව්වන් නිසා නෑ සබත මනුෂ්‍යයා උදෙසා නියම කරන ලද්දේ. ඒක කරේ කොහෙද කියන දේ අපිට පැහැදිලිව සුද්ධ ලියවිල්ලේ හම්බෙනවා. උන්වහන්සේගේ නැවීමේ ක්‍රියාවලිය අවසන් කරලා උන්වහන්සේ දෙනවා ඒදී නියම කරන ලද්දේ කියලා උත්පත්ති පොතේ අපිට හම්බෙනවා. යේසුස් වහන්සේ අලුත් ගිවිසුමේ කතා කරනවා. සබත දී තිබෙන්නේ මිනිස්යා උදෙසා කියන කාරණේ. මේක අපි තව ඉදිරියට ඉගෙන ගන්න යනවා. විශේෂයෙන් ඔබගේ අවධානය යොමු කරන්න කැමති මේ ඉංග්‍රීසි version එකට නැත්නම් ඉංග්‍රීසි බයිබලයේ තිබෙනා වූ කාරණේට මේක ඉතාමත් වැදගත්. මේ මෙතන කියන්නේ මේ එකයි මං කිව්වේ මං හරියට උත්සාහ කරනවා මේවල මේ මුල් තේරුම සොයලා ඒ තුලින් අපිට හරි වැදගත් මේ මුල් වචනවල තේරුම අවබෝධ කර ගැනීම. මේ බයිබල් පාඩේ අපිට ඒ උත්පත්ති නික්‍යාපතේ 31 වෙනි පරිච්ඡේදය 17 වෙනි පදේ අපිට හම්බෙන්නේ it is a sign between me and the children of Israel forever. For in 6 days the Lord made heaven. දැන් අපිට මේ අහස පොළොව ගැන කතා කරනකොටත් අපිට ඉංග්‍රීසි බයිබලයේ අපිට හම්බෙන්නේ අපි මේ පිළිබඳව මම වෙනම පාඩමක් කතා කරා. ඒ පළවෙනි ස්වර්ගයේ දෙවෙනි ස්වර්ගයේ සහ තුන්වෙනි ස්වර්ගයේ පිළිබඳව සුද්ධ ලියවිල්ලේ පැහැදිලිව ඒ ආලෝකයේ දී තිබෙනවා. මම ඒ ගැන දැන් කතා කරන්නේ නැහැ. And earth and on the seventh day he rested and he was refreshed කියලා හඳුන්වන්නේ. උන්වහන්සේ මැවිල්ල දිහා බලලා උන්වහන්සේ සෑහීමකට මේකට අපිට කියනවා හේබ්‍රේ වචනේ අපිට හම්බෙන්නේ නෆාෂ් කියලා අපිට හම්බෙනවා. මේවා මම ගොඩක් හොයනවා. මොකද ඒකට හේතුව මේ සුද්ධ සත්‍යතාවය අපි හරියට තේරුම් ගන්න. මොකද සාතන් පහර දෙන්නෙම නමස්කාරයට. සාතන් පහර දෙන්නෙම සැබෑ නමස්කාරයට. ඒ නිසා මේ සුද්ධ සත්‍යතාවයන් ගැඹුරින් අවබෝධ කරගෙන අපි උන්වහන්සේට ආත්මෙන්ද සැබෑකාමින්ද නමස්කාර කරන අය වෙන්න ඕන. එතකොට මේ නෆාෂ් කියන නම ඒ වචනේ තේරුම තමයි උන්වහන්සේ සෑහීමකටපත් වුණා. ඒ වචනේ උත්පත්ති පොතේ පැහැදිලිවම කියනවා. එය ඊටා යහපත්ව තිබුණේ කියලා. උන්වහන්සේ ඊටාමත් සෑහීමකටපත් වුණා. ඒ දිහා බලලා උන්වහන්සේ සතුටටපත් වුණා. බලන්න මේ වචනේ හරි ලස්සනට ඉංග්‍රීසි ඒ බයිබලයේ තිබෙනා වූ වචනය ඒ හේබ්‍රෙව් වචනයත් එක්ක සසඳනකොට කොච්චර උන්වහන්සේ මේ මැවීම දිහා බලලා උන්වහන්සේ සතුටට සෑහීමකටපත් වුණාද කියන කාරණේ අපි තේරුම් ගන්නට ඕනේ. මමත් ගොඩක් වෙලාවට ඉතින් තියාගෙන හිටියේ උන්වහන්සේ මේ සබත දවස් 7 වෙනි දවස ආරම්භ වෙනවා සමගම තමයි උන්වහන්සේ සබත් දවසට ආශිර්වාද කරලා ඒ විශුද්ධයයි නියම කළේ කියන කාරණේ. නමුත් සුද්ධ ලියවිල්ල අධ්‍යයනය කරනකොට තමයි අපිට තේරෙන්නේ පළමුව උන්වහන්සේ වැඩවලින් නිවාඩු ගත්තා, වැඩ නැවැත්තුවා, නිම කළා, ඒ හමාර කරා, නැවති උන්වහන්සේ සියල්ල නැවැත්තුවා. 7 වෙනි දවසට එනකොට ඊළඟට ඒ දවසේ උන්වහන්සේ නිවාඩු ගත්තා. නිවාඩු ගත්තට පසුව තමයි උන්වහන්සේ මොකද කරන්නේ? ඒ පොතේ දෙවෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදේ කියනවා දෙවියන් වහන්සේ තමන් මැව්වා වූ සෑදුවා වූ සූකියේ සීල වැඩවලින් 7 වෙනි දවසේ නිවාඩුගත් හේයින් නිවාඩු අරගෙන උන්වහන්සේ ඒ දවසට ආශිර්වාද කොට ඒ සුද්ධයයි නියම කළා. දායක සහෝදර සහෝදරිය අපිට හම්බෙන උන්වහන්සේගේ ජීවිතේ උන්වහන්සේ බොහෝ දේ
උන්වහන්සේ කරලා පෙන්නලා ආදර්ශයක් දීලා උන්වහන්සේ කියනවා හරි මෙන්න ආදර්ශය නුඹට මම දුන්නා. නුඹ මේ ආදර්ශය අනුව කරන්ට අවශ්‍යයි කියන කාරණේ. මේක ඉතාමත් වැදගත්. දැන් බලන්න උත්පත්ති පොතේ නික්ඥා පොතේ 20 වෙනි පරිච්ඡේදයේ උන්වහන්සේ සබතේ ආඥා 16 තුල පැහැදිලිව සඳහන් කරනකොටත් උන්වහන්සේ කුමක්ද කියන්නේ? ආඥා 16 මේ හතරවෙනි ආඥාව සබත් දවස සිදුකට පවත්වන්නට සිහි කරගනුව කියනවා. සිහි කිරීම මේ ආඥාව තුල මේ වචනය අපිට හම්බෙනවා. සිහි කර ගැනීම ඉතාමත් වැදගත්. මොකද දවස් 6ක් තිස්සේ අපි අපේ වැඩ කටයුතු කරලා 7 වෙනි දවසේදී උන්වහන්සේව සිහි කිරීම උන්වහන්සේ අපෙන් බලාපොරොත්තු වෙන එකයි කියන්නේ. කොමක්කේද ස්වාමින් වහන්සේ මේ සබතේ ආඥා 16 තුල කතා කරනකොට උන්වහන්සේ කියනවා කුමක්කේන්ද ස්වාමීන් වහන්සේ අහස පොළොව මුහුදත් ඊයට්ටව සියල්ලක් සදවසකින් සාදා 7 වෙනි දවසේ නිවාඩුගත්සේ සේක එහෙයින් නිවාඩුගත් නිසා ස්වාමීන් වහන්සේ සබත දවසට ආශිර්වාද කොට ඒ ශුද්ධය නියම කළසේක. ඒක කලේ කොහෙද? උත්පත්ති පොතේ. උත්පත්ති පොතේ අපිට ලියලා තිබෙනවා උන්වහන්සේ එහෙයින් නිවාඩුගත් හේයින් ඒ දවසට ආශිර්වාද කොට ඒෂිත උන්වහන්සේ පළමු ආදර්ශය දුන්නා මනුෂ්‍යයා දැක්කා. ආදම් සහයව දුටුවා. අපර 6 වෙනි දවසේ උන්වහන්සේ ආදම් සහයව මවලා උන්වහන්සේ දුන්නු ආදර්ශය උන්වහන්සේ නිවාඩු ගැනීම දවස් 6කින් උන්වහන්සේ ලෝකෙ ඔවුන් 6 වෙනි දවසේ ඔවුන්ව මවනු ලැබුවේ. නමුත් ඔවුන් දැක්කා 7 වෙනි දවසට එනකොට උන්වහන්සේ සියලු වැඩ කර්මාන්ත උන්වහන්සේ හමාර කරලා උන්වහන්සේගේ මැවීමේ ක්‍රියාවලිය උන්වහන්සේගේ වැඩ උන්වහන්සේ නවත්තලා උන්වහන්සේ නිවාඩු ගත්තා වූ ආකාරය වුන් දැක්කා. ඒ දැකපලා මුළු සේනාව ස්වර්ගීය සේනාවත් එක්ක ප්‍රීති වෙන ආකාරය ඔවුන් දැක්කා. ඔවුන් දැකලා ඉවර වෙලා ඊට පස්සේ උන්වහන්සේ ආදර්ශය දීලා උන්වහන්සේ දවසට ආශිර්වාද කරලා ඒ ශුද්ධයයි නියම කළා ඒ දෙතනට. මොන තරම් උතුම් ආදර්ශයක් උන්වහන්සේ කිව්වා විතරක් නෙවෙයි උන්වහන්සේ ඒක කරලා සබතේ ස්වාමියා හැටියට උන්වහන්සේ ඒ උතුම් ආදර්ශය ආදම් සායවට දෙනු ලැබුවා. ඉතින් මොන තරම් මේ දේවල් උන්වහන්සේ මේ සුදු සබත තුල මේ සුදු ආශිර්වාදේ උන්වහන්සේ එකතු කරලා තිබෙනවාද? අපි මතක තියාගන්නට ඕනේ. පළමු සතිය උන්වහන්සේගේ. පළමු සතිය පුරාම කතා කරන්නේ උන්වහන්සේ ගැන. සය දවසකින් ලෝකයේ මවලා මනුෂ්‍ය වාසය පිණිස මැවීම, උන්වහන්සේ නිවාඩු ගැනීම, ස්වර්ගීය සේනාව එක්ක මැවිල්ල ගැන ප්‍රීති වීම, ඉන් පසුව උන්වහන්සේ මේ 7 වෙනි දවසට ආශිර්වාද කරලා උන්වහන්සේ ඒ ශුද්ධයයි නියම කිරීම. එතකොට මේ කාරණේ අපිට හම්බෙනවා දව පළවෙනි සතිය කාගේද? උන්වහන්සේගේ. උන්වහන්සේ ගැන කතා කරන්නේ. උන්වහන්සේගේ වැඩ කිරීම ගැන කතා කරන්නේ. උන්වහන්සේගේ ඒ වැඩ නැවැත්වීම ගැන 7 වෙනි දවසට උන්වහන්සේගේ වැඩ නැවැත්වීම ගැන කතා කරන්නේ. උන්වහන්සේගේ නිවාඩු ගැනීම ගැන කතා කරන්නේ. ඊට පස්සේ අපිට හම්බෙනවා උන්වහන්සේ ඒ ආදර්ශය දුන්නට පස්සේ උන්වහන්සේ ඒ ආදර්ශය දුන්නට පස්සේ ඒ උතුම් ආදර්ශය කියනවා වාදනු පරහට තමා සම්මතයේ පිහිටා සිට. උන්වහන්සේ ඒ සම්මතයේ පිහිටලා උන්වහන්සේ ඒ ආදර්ශය දීලා උන්වහන්සේ ඕවදන් දෙනවා ආදම් සහයවට. බලන්න මොනතරම් උතුම් දෙයක් මේ සුදු ආලෝක නැත සුදු දවස තුල උන්වහන්සේ තබා තිබෙනවද කියන කාරණේ. එබ්‍රේ පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදයේ කියන මංගසද අදහගත් අපි ඒ විශ්‍රාම ස්ථානයට ඇතුල් වෙමු. ඒ ප්‍රකාරයට මාගේ උදහසින් දිවිලස ඔහු මාගේ විශ්‍රාම ස්ථානයට ඇතුල් නොවන්නෝය කියා ඒ උන්වහන්සේ කියා තිබේ. උන්වහන්සේ පරණ කිවිසුමේ එබ්‍රේ පොතේ පෞල්තුමා තුළින් අනුතුරු අංගවනවා ක්‍රිස්තියානි අය කිතුණුවන් උන්වහන්සේ දී තිබෙනවා මේ ශුද්ධ විශ්‍රාම ස්ථානයට ඇතුල් වෙන්නේ නැහැයි කියන කාරණේ. අද බහුතර ක්‍රිස්තියානි සෙනග මේ විශ්‍රාම ස්ථානයට ඇතුල් වෙන්නේ නැහැ. මේක අපි පැහැදිලිව දකින දෙයක්. මේ විශ්‍රාම ස්ථානයේ කතා කරනකොට හරි අමාරුයි. මේ විශ්‍රාම ස්ථානයට උන්වහන්සේ සමග ඇතුල් වෙන්නට හරි අමාරුයි ඒ අයට. ඇයි? තමන්ගේ තිබෙන ඒ ආත්මාර්ථකාමී හැඟීම් නිසා. එක පැත්තකින් ලෝකය අල්ලගෙන අනිත් පැත්තෙන් ක්‍රිස්තුස් වහන්සේව අල්ලගෙන යන්න තමයි ඒ අය උත්සාහ කරන්නේ. මේක උන්වහන්සේ ඒ වචනේ පැහැදිලිව කියනවා ස්වාමීන් දෙදෙනෙකුට සේවය කරන්න බෑයි කියලා. ඒ නිසා අපි ඒ විශ්‍රාම ස්ථානයට ඇතුල් වෙලා ඉන්න හැටියට අපි ලබන ආශිර්වාද මෙතෙක් කියලා කියන්නට බෑ. එයින් ලබන ආශිර්වාද
මුදල් වලට ගන්න බෑ. ඒක ඒ විශ්‍රාම ස්ථානට ඇතුල් වෙන කෙනා ඇතුල් වෙලා සිටින කෙනා ලබන්නා වූ ආශිර්වාද ඒ ඇතුල් වෙලා ඉන්න කෙනා තමයි ඒකේ රස දන්නේ. අනිත් අයට තේරෙන්නේ නැහැ. ඒක අපි අත්දකින්න දෙයක්. ඊට පස්සේ කියනවා පැහැදිලිව හේබ්‍රේ පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 3 වෙනි පදේ උත්පත්ති පොතේ කතා කරනවා මැවීම අවසන් කරව බවට. එසේ වුවත් ලෝකයේ මැවීමේ සිට වැඩ නිම වී තිබුණේය. මැවීමේ ක්‍රියාවලිය උන්වහන්සේ අවසන් කළා. මැවීමේ ක්‍රියාවලිය. හැබැයි අපි ඉදිරියේදී ඉගෙන ගන්නට යනවා. උන්වහන්සේ මැවීමේ ක්‍රියාවලිය නැවත පටන් ගන්නට යනවා. උන්වහන්සේ කියනවා පළමු ආසත් පළමු පොළොවත් පහව ගියේ උන්වහන්සේ අලුත් අහසක් සහ අලුත් පොළොවක් උන්වහන්සේ නිර්මාණය කරන්නට යනවා නැවත ඉදිරියේදී. උන්වහන්සේ මේ මැවීමේ ක්‍රියාවලිය අපි ඉදිරි පාඩම් වලදී අපි ඉගෙන ගන්නට යනවා. මේක හරිම මම මේ දේවල් ඉගෙන ගන්නකොට පුදුමාකාර කුතුහලයකින් ආශාවකින් පුදුමාකාර උනන්දුවකින් මම මේ දේවල් ඉගෙන ගත්තා. ඔබ වෙත ගෙනෙන්නට අවශ්‍ය නිසා. දයාප්‍ර සහෝදර සහෝදරිය උන්වහන්සේ පුදුමාකාර තරන් වහන්සේ මොකද මේ සියල්ල උන්වහන්සේ පැහැදිලිවම එල්තරව කර දී තිබෙනවා. පැහැදිලිව යේසුස් වහන්සේ මාර්ග පොතේ කතා කරනවා. උන්වහන්සේ උන්ට කියනසෙක් මිනිස්යා සබත් දවසනේ උදෙසානව සබත් දවස මිනිස්යා උදෙසා නියම කරන ලද්දේ. එබැවින් මනුෂ්‍ය පුත්‍රයා සබත් දවසේ පවා ස්වාමියාය කීසේක. දයාප්‍ර සහෝදර සහෝදරිය උන්වහන්සේ මේ පළමු සතිය කා වෙනුවෙන්ද නිර්මාණය කළේ. මේ පළමු සතිය උන්වහන්සේගේ සතිය. උන්වහන්සේ ඒ සතිය නිර්මාණය කරලා කා වෙනුවෙන්ද නිර්මාණය කළේ. උන්වහන්සේ සතිය නිර්මාණය කරලා දෙනවා මනුෂ්‍යයාට. මෙන්න ඔබට සතිය. සතිය දීලා කියනවා මම දවස් 4ක් මම දවස් 6ක් වැඩ කළා. ආදර්ශය දෙනවා. ඔබටත් පුළුවන් දවස් 6ක් වැඩ කරන්නට. මම 7 වෙනි දවසේ මගේ සියලු වැඩ මම නවත්තුවා. ඔබටත් අවශ්‍යයි. ඔබට දවස් 6ක් තිබෙන ඔබගේ වැඩ කරන්න. ආඥාව කියන්නේ ඒකනේ. ආඥා 10 4 වෙනි ආඥාව කියන්නේ අපි මම මේ විශේෂයෙන් මේ හැමදාම සබත් කියන කට්ටියට මම මේ කතා කරනවා. දේව වචනේ හැමදාම සබත් කියලා සුද්ධ ලියවිලි කොහෙවත් ලියලා නැහැ. උන්වහන්සේ කියන 6 දවසක් නුඹේ වැඩ කර්මාන්ත කරගනු. හැබැයි 7 වෙනි දවස උන්වහන්සේ උතුම් ආදර්ශය දුන්නා. උන්වහන්සේ තමන්ගේ සීල වැඩ නවත්තලා ඒ පැවීමේ ක්‍රියාවලිය දිහා බලලා උන්වහන්සේ ප්‍රීති වුණා, සන්තෝෂ වුණා, සෑහීමකටපත් වුණා. ඒ නිවාඩුව උන්වහන්සේ හේබ්‍රේ පොතේ කතා කරනවා දෙවියන් වහන්සේගේ සෙනඟට සබත් නිවාඩුව දී තිබෙන බව. බලන්න මේ සුද්ධ සත්‍යතාවය අපි දැනගෙන ගත යුතුමයි. උන්වහන්සේට අපි ආත්මෙන්ද සදාකමින්ද අපි নমස්කාර කරනවා නම් කරන්න අවශ්‍ය නම් ඔබගේ හිතේ ඕනෑකමක් තිබෙනවා නම් මේ සුද්ධ සත්‍යතාවය ඔබට ඔබ කීකරු විය යුතුමයි. පළමුව උන්වහන්සේ මනුෂ්‍යයාට සබත පවත්වලා උන්වහන්සේ උතුම් ආදර්ශය දීලා දෙවෙනුව මනුෂ්‍යයාට කියනවා මෙන්න ආඥාවේ 4 වෙනි ආඥාවේ පැහැදිලිවම උන්වහන්සේ කියනවා මම වැඩ කළා වගේ නුඹටත් පුළුවන් 6 දවසක් වැඩ කරන්න. 7 වෙනි දවසේ මගේ වැඩ හමාර කරා මම වැඩ නැවතුවා වගේ ඔබටත් පුළුවන් ඔබගේ ඒ සීල් වැඩවලින් නවත්තලා නිවාඩු ගන්නට. මම නිවාඩු ගත්තාසේ ඒ ආශිර්වාද දවසට ආශිර්වාද කරලා අනිත් දවස් 6න් මම මේ දවස වෙන් කර තිබෙනවා මොනවා සඳහාද මා සමග. මොකද මමයි මැවුම්කාරයා. ඔබ මැවීමේ කොටසක් ඔබ. ඒ නිසා ඔබත් මමත් අතර තියෙන මේ ලකුණ මේ බැඳීම මේ මහත් වූ සම්බන්ධතාවය ඔබ සතිපතා ඔබ මා සමග ඒ බැඳීම මේ ගනුදෙනුව මේ බැඳීම තබා ගන්නට අවශ්‍යයි. අපි දන්නවා සතිය පුරා මේ බැඳීම තියෙන්නට ඕන. නමුත් උන්වහන්සේ අපිට දවස් 6ක් දීලා තියෙනවා ඔබේ වැඩ ටික කරගන්න. හැබැයි 7 වෙනි දවසේ ඔබ මාත් එක්ක සම්බන්ධකම් පවත්වන්නට එන්න ඕනේ කියන කාරණේ. මේක උන්වහන්සේ පුදුමාකාර ලෙස උන්වහන්සේ පළමුව ඒ ආදර්ශය දීලා උන්වහන්සේ අපිට කියනවා 7 වෙනි ඒ දසාඥා පරිතේ 4 වෙනි පරිතේ සබත් දවස සුද්ධ කොට පවත්වන්නට සිහි කරගන්න. ඇයි? අද මිනිස්සුන්ට අමතක වෙලා තිබෙන්නේ. සිහිය විකල් වෙලා තිබෙන්නේ. අසිහියෙන් වැඩ කරන්නේ. මිනිස්සුන්ට මතක නැහැ මේ දේ. 6 දවසක් ඔබේ වැඩ කර්මාන්ත කරගන්න. එහෙත් 7 වෙනි දවස
උන්වහන්සේ දවස් 7ම ඉල්ලන්නේ අපේ. උන්වහන්සේ දුන්න ආදර්ශය ලෙස අපිට පුළුවන් දවස් 6ක් වැඩ කරන්නට. 7 වෙනි දවසේ නුඹේ දේව් ස්වාමීන් වහන්සේට පවත්තන සබතක් කිය. ඊට පස්සේ කියනවා 11 වෙනි පදේ කුමක්කේන්ද ඒ උතුම් ආදර්ශය නිසා ඒ ආදර්ශය මතක් කරනවා. උන්වහන්සේ ඒ ආදර්ශය සබතේ ආඥාව මනුෂ්‍යයට දීලා උන්වහන්සේ කළා වූ ඒ උතුම් ආදර්ශය මනුෂ්‍යයට මතක් කරනවා. කුමක්කේන්ද ඇයි ඔබ ඒ විදියට කරන්න ඕනේ? ඔබ 6 දවසක් වැඩ කරලා 7 වෙනි දවස ඔබ මාත් සමග නමස්කාර නැත්නම් මාත් එක්ක ඒ සම්බන්ධතාවයට නැත්නම් නමස්කාරයට එකතු වෙන්න ඕනේ. ඇයි? හේතුව මෙන්න දෙනවා උත්තරේ 11 වෙනි පදේ. කුමක්කේන්ද ස්වාමීන් වහන්සේ අහසත් පොළොවක් මුහුදත් ඊයත්තා සියල්ල සදවසකින් සාදා 7 වෙනි දවසේ නිවාඩුගත්සේක. උන්වහන්සේ නිවාඩුගත් නිසා හේබ්‍රු පොතේ කතා කරනවා මොකද්ද? උන්වහන්සේගේ සෙනග දෙවියන් වහන්සේගේ සෙනග ඒ විශ්‍රාම ස්ථානයට ඇතුල් වෙන්න ඕනේ කියන කාරණේ. උන්වහන්සේ බලන්න මොනතරම් ලස්සනට මේ ආදර්ශය උන්වහන්සේ අපිට දී තිබෙනවද? උන්වහන්සේ හැම කාරණයකදීම උන්වහන්සේ පළමුව ඒ උතුම් වූ ආදර්ශය දීලා ඒ ආදර්ශය අපි කියනවා ෆලෝ කරන්න නැත්නම් ඒ ආදර්ශය එක්ක ගමන් කරන්නට අනුගමනය කරන්නට ඒ ආදර්ශය කරන්නට උන්වහන්සේ ඔබටත් මාවත් කැඳවනවා. මේක අපි පැහැදිලිව තේරුම් ගන්නට ඕන. උන්වහන්සේ වාද ලෝකයට අමතක වෙලා තිබෙන්නේ ඇයි? මේ මෞංකාරයන් එක්ක තියෙන සම්බන්ධතාවය නැති නිසා. අපි අපේ වැඩ දවස් 6ක් කරලා හැම සෑම සතියකම 7 වෙනි දවස් අපි උන්වහන්සේත් එක්ක ගත කළා නම් ලෝකයේ පටන් ගන්නේ සිටම. අද මේ ලෝකෙට මේ මහත් වූ ප්‍රශ්නේ දිව්‍යන් වහන්සේව අමතක වීම සිදු වෙන්නේ නැහැ. ඇයි? 7 වෙනි දවසේ අපි උන්වහන්සේ මෞංකාරයන් එක්ක කාලය ගත කරලා ලෝකයට මුළු ලෝකයටම ක්‍රිස්තියානි ලෝකයට පවා අද උන්වහන්සේගේ මේ ශුද්ධ වූ දවස අමතක වෙලා තිබෙන්නේ මොන හේතුව නිසාද? ඔවුන් උන්වහන්සේ සමග ඒ උන්වහන්සේ බලාපොරොත්තු වෙන নমස්කාරය ඉටු කරන්නේ නැති නිසා. දේවචනේ කියන්නේ ඒකයි පියාණන් වහන්සේගේ කැමැත්ත නොකර ස්වාමිනී කිව්වට ගැලවෙන්න යන්නේ නැහැ. පියාණන් වහන්සේගේ කැමැත්ත වෙන්න අපිට දී තිබෙනවා. පැහැදිලිවම. කිතු ලෝකය කියන්නේ සබත යුදවුවන්ට. නමුත් දේවචනේ උගන්වන්නේ සබත යුදවුවන්ගේ නෙමෙයි. යසායාගේ පොතේ 58 වෙනි පරිච්ඡේදය කියන දුබ මාගේ ශුද්ධ දවසේදී සබත කාගේද? ස්වාමින් වහන්සේගේ දවස සබත. ඒක අපි තේරුම් ගන්නට ඕනේ. ඒ නිසා මේ දවසේ අයිතිකාරයා සබතේ ස්වාමියා උන්වහන්සේ. ඒක අපි පැහැදිලි හේබ්‍රු පොතේ 4 වෙනි පරිච්ඡේදයේ 9 සිට 11 දක්වා කියනවා. එබැවින් දෙවියන් වහන්සේගේ සෙනඟට සබත් නිවාඩුවක් ඉතුරුව තිබේ. ඇයි සබත් නිවාඩුවක් ඉතුරු වෙලා තිබෙන්නේ? ඊශ්‍රායල් සෙනඟට සබත් නිවාඩුවක් නෙමෙයි, දෙවියන් වහන්සේගේ සෙනඟට සබත් නිවාඩුවක් ඉතුරුව තිබේ. මක්නිසාද දෙවියන් වහන්සේ ඇයි හේතුව ඇයි? දෙවියන් වහන්සේ Tamanගේ වැඩවලින් නිවාඩු ගත්තාක් මෙන් බලන්න ශුද්ධ පෞල්තුමා කොච්චර ලස්සනට විස්තර කරනවද කියලා. උන්වහන්සේගේ විශ්‍රාම ස්ථානට ඇතුල් වෙන තරත්තාක් Tamanගේ වැඩවලින් නිවාඩු ගත්තේ. උන්වහන්සේගේ උතුම් ආදර්ශය අපි අනුගමනය කරන්න ඕන. එබැවින් මේ අකීකරුකමේ ආදර්ශය අනුව කිසිවෙකුට නොවැටෙන පිණිස ඒ විශ්‍රාම ස්ථානට ඇතුල් වෙන්න උත්සාහ කරමු. පෞල්තුමා ආරාධනා කරනවා ඔබට ඒ විශ්‍රාම ස්ථානයට උන්වහන්සේ දුන්නා උතුම් ආදර්ශයට අනුව උන්වහන්සේ ඒ විශ්‍රාම ස්ථානයට උන්වහන්සේ සමග ඇතුල් වෙන්නට ඔබටත් මටත් පෞල්තුමා ආරාධනා කරනවා. දයාබර සහෝදර සහෝදරිය, උන්වහන්සේ මේ ශුද්ධ වූ ආලෝකය, මේ ශුද්ධ වූ ආදර්ශය, උතුම් ආදර්ශය උන්වහන්සේ ලැබීමේදී දුන්නා. ඒ නිසා අපි ඊළඟ දවසේදී අපි ඉගෙන ගන්නට යනවා තවත් ශුද්ධ වූ සත්‍යතාවයක් මේ සබත තුල උන්වහන්සේ එකතු කරලා තිබෙනවා. ඒ නිසා මාත් සමග රැඳී සිටින මේ ශුද්ධ වූ සත්‍යතාවය දැන ඉගෙනගෙන උන්වහන්සේ බලාපොරොත්තු වෙනා වූ ඒ নমස්කාරය ආත්මෙන්ද සැබෑ নমස්කාරය. මොකද මං කියන්නේ සාතන්ට ප්‍රශ්න තියෙන්නේ මේකයි. අපි කාටද নমස්කාර කරන්නේ? අද මුළු ක්‍රිස්තියානි ලෝකෙම දෙවියන් වහන්සේට নমස්කාර කරනවා අය කියමින් නැවිල්ලට নমස්කාර කරනවා. ව්‍යාජ දෙයට নমස්කාර කරනවා. ඒක අපි දැනගෙන ගන්නට යන ඉදිරියේදී. ඒ නිසා උන්වහන්සේ බලාපොරොත්තු වෙනවා මේ ශුද්ධ නමස්කාරය. නැත්තම් උන්වහන්සේට කියන්න අවශ්‍යතාවයක් නැහැනේ. මොකද
පියරණ වහන්සේගේ කැමැත්ත ඒ දවසේදී මගේ නාමයෙන් මේ දේවල් කරා. නමුත් උන්වහන්සේ ඇයි උන්වහන්සේ බලාපොරොත්තු වෙන නමස්කාරය බොහෝ දෙනෙක් දෙවියන් වහන්සේ ක්‍රිස්තුස් වහන්සේගේ නාමය දරාගෙන ක්‍රිස්තියානි නාමය දරාගෙන අද බොහෝ දෙනෙක් උන්වහන්සේට දෙන යුතු නමස්කාරය නොදෙන නිසා උන්වහන්සේ අවසන් දවසේදී මෙයාට මේ වචන කියන්නට යන නිසා ඔබ සොයන්නට ඕන ඔබ සැබෑ නමස්කාර කරන කෙනෙක්ද කියලා කාරණා. උන්වහන්සේ බලාපොරොත්තු වෙන නමස්කාරය ඔබ දෙනවද නැද්ද කියන කාරණේ අද දවසේදී ඔබ සොයන්නට ඕන. ඒ නිසා අපි මේ පිළිබඳව ඉදිරියේදී තවදුරටත් ගැඹුරින් කතා කරන්නට යනවා. ඔබ අප සමග රැඳී විශේෂයෙන් මේ සුද්ධ සත්‍යතාවය අපි දැනගගෙන උන්වහන්සේ බලාපොරොත්තු වෙන නමස්කාරය අපි උන්වහන්සේට පූජා ඔප්පු කරමු. එසේ කරන්ට ඔබටත් මටත් උන්වහන්සේගේ කරුණාව ආශිර්වාද ප්‍රාර්ථනා කරනවා. ඔබ සමග ජේසුස් පිටයි.